ආයිබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා කෝකෝ කොන්නම්මාගේ ආදරණීය රසමෙදුරට. ඔන්න ඉතින් මං අද ඔයාලට අරගෙන ආවා දිව්‍ය ඖෂධයක් බඳු මුරුංග කොළ වලින් ඉක්මනින්ම රසට ගුණයෙන් පිරි මැල්ලුමක් හදාගන්නේ කොහොමද කියලා. චුට්ටක් අපි බලමු මේ මුරුංග කොළ වලින් මොන පෝෂ්‍ය පදාර්ථ අපේ ශරීරයට ලැබෙනවද කියලා. ඔව්, ප්‍රෝටීන්, විටමින් B, විටමින් C, විටමින් A, විටමින් E, යකඩ, මැග්නීසියම්, බීටා කැරොටින් කියන මේ වගේ පෝෂ්‍ය පදාර්ථ රාශියක් මේ මුරුංගා ආහාරයට ගැනීම මගින් අපේ ශරීරයට ලබා ගන්න පුළුවන් වෙනවා. ප්‍රතිඔක්ෂිකාරක ගුණය අතින් ඉතාමත්ම ඉහළ මට්ටමක තියෙන මේ මුරුංග ආහාරයට ගත්තාම අපිට ශරීරයේ රුධිර පීඩනය පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම රුධිරයේ සීනි මට්ටම ඉතා හොඳ මට්ටමකට පාලනය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි හෘදයාශ්‍රිත රෝග, පිළිකා ආදී නිදන්ගත රෝග සඳහා මේ මුරුංගා ලොකු පිටුහලක් අපේ ශරීරයට ලබා දෙනවා. ඒ වගේම තමයි මේ කාලයට ගොඩාක්ම අත්‍යවශ්‍ය වන සිරුරේ ප්‍රතිශක්තිකරණ ක්‍රියාවලිය සාර්ථක ලෙස පවත්වාගෙන යාමටත්, ඒ වගේම ඇස් පෙනීම නිරෝගීව තබා ගැනීමටත්, අස්තිවල සිදුවන රෝගාබාධ මැඩ පවත්වා ගැනීමටත් මේ මුරුංග කොළ ගොඩාක් ලොකු පිටුහලක් ලබා දෙනවා. අපිට මේක හදාගන්න ගොඩක් ද්‍රව්‍ය අවශ්‍ය වෙන්නේ නැහැ. සූදානම් කරගත්ත මුරුංග කොළ ටිකට පොල් ටිකකුත්, ඒ වගේම පොඩි බීලුණු ගෙඩියක්, වියලි මිරිස් කඩලක් දෙකක්, ඒ වගේම ලුණු ටිකක්, තෙල් ස්වල්පයක් විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම තමයි මම ඔයාලට තවත් පුංචි දෙයක් කියන්න කැමතියි. මම මේ සඳහා කහකුඩු පිංචකුත් සෝදානම් කරගෙන තියෙනවා. කහකුඩු කියලා කියන්නේ විස බීජ නාශකයක්. ඒ වගේම තමයි කහකුඩු චුට්ටක් අපි කෑමකට එකතු කරගත්තාම ඒ කෑමේ තියෙන ප්‍රියමනාප බව, ලස්සනකම තව ටිකක් වැඩි වෙනවා. ඉතින් මේ දෙකම අපිට ලැබෙන නිසා මම හිතුවා මේකට කහකුඩු චූට්ටකුත් එකතු කරගන්නවා කියලා. කොළ ටික පහසුවෙන් හදාගන්න පුළුවන් සුදුසු වළඳක් ලිපේ තියලා ඒකට අපි තෙල් මේස ඇඳි දෙකක් විතර වගේ එකතු කරගමු. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකට ඔයාලා ගාව තියෙනවනම් අබ ඇට ටිකක්, සූදුරු ඇට ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ පුළුවන් අපිට කපලා සෝදානම් කරගත්ත බීලුණු ටික මේකට එකතු කරගන්න. ලුණු ටික ලාවට බෙදීගෙන එනකොට ඔයාලා කපලා සූදානම් කරගත්ත වියලි මිරිස් කඩලත් මේකට එකතු කරගන්න. ඒ වගේම තවත් පුංචි වෙලාවක් ලුණු ටික මේ විදිහට බෙදුනට පස්සේ ඔයාලට පුළුවන් මේකට සූදානම් කරගත්ත කහකුඩු චූටිත්තත් එකතු කරලා කවලම් කරගන්න. මම මේ ලුණු ටික ගොඩක් වෙලා කර වෙන්න දෙන්නේ නැහැ. දැන් අපිට පුළුවන් මේකට අපි සෝදානම් කරගත්ත පොල් ටිකත් එකතු කරලා හොඳට කවලම් කරගන්න. මේ විදිහට එකතු කරගත්ත මේ පොල් ටික විනාඩියක් විතර කලවම් කරන ගමන් බෙදගන්න. ඒ වගේම ඔයාලා සෝදානම් කරගත්ත කොළ ප්‍රමාණය අනුව මේ සඳහා අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න පුළුවන්. අපි මැල්ලුමක් හදනකොට මැල්ලුමට අවශ්‍ය කරන ලුණු ටික මැල්ලුම හදද්දි කොළවලට එකතු කරනවට වඩා කොළ එකතු කරන්න කලින් පොල්වලට ලුණු ටික හොඳට එකතු කරලා කවලම් කරලා ඊට පස්සේ කොළ ටික එකතු කරගන්නවා නම් ඒකේ වඩාත් වැඩි රසයක් ලබා ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි පොල්වලට එකතු වුණ ලුණු ටික හොඳට කවලම් වෙලා ඊට පස්සේ කොළත් සමග හොඳට කලවම් වෙන එක.
ඒ නිසා මතක තියාගන්න හැම වෙලාවෙම මේ විදිහට පොල් වලට ලුණු ටික එකතු කරලා ඊට පස්සේ මේකට කොළ ටික එකතු කරලා පොල් සමග කොළ ටික හොඳින් කවලම් කර ගන්න. තවත් පුංචි දෙයක් අපි මැල්ලුමක් හදාගන්නකොට එකතු කරගත්ත කොළ ටික ගොඩක් වෙලා තැම්බෙන්න දෙන්නේ නැහැ. ඒ වගේම වළඳ වහන්නේ නැහැ. පොල් ටික ලුණු ටික හොඳට බැදුනට පස්සේ කොළ ටික එකතු කරලා ඉක්මනින්ම කවලම් කරලා ලිප ඔෆ් කරගන්න. ගොඩක් වෙලා මේ මැල්ලුම අපි ලිපේ තියාගෙන හිටියොත් එහෙම මේ මැල්ලුමේ තියෙන මේ ලස්සන කොළ පාට ගතිය නැති වෙලා යනවා. ඒ වගේම තමයි තවත් පුංචි දෙයක්. මේ විදිහට අපි මැල්ලුම මලව ගත්තට පස්සේ අපි මලව ගත්ත වළඳේ මැල්ලුම තියලා තියන්න එපා. ලිප ඕෆ් කරපු සැනින්ම මැල්ලුම වළඳෙන් ඉවත් කරගන්න. ඔන්න දැන් ඔයාලටත් පුළුවන් පහසුවෙන් මේ විදිහට රස ගුණ පිරි මුරුංග කොළ මැල්ලුමක් හදාගන්න. මේ සම්බන්ධයෙන් තියෙන ඔයාලගේ අදහස් යෝජනා අඩුපාඩු සියල්ලක්ම පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා තවමත් කූකෝ කොන්නම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා කූකෝ කොන්නම්මාට එකතු වෙන අලුත් වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ළඟට ගෙන්න ගන්න. ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් අලුත් රසබර වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.